ඔයා කොච්චර හොඳට වැඩ කරන්න පුළුවන් වුණත් මේ වැරදි එක කළොත් අනිවාර්යයෙන්ම ඔයාගේ ජොබ් එක නැති වෙනවා ෂුවර් ඇන්ඩ් ෂොට්. පළවෙනි දේ තමයි ඔෆිස් ඕපදූප. පරණ අය ඇවිල්ලා ලොක්කට බනිද්දි ඔයත් ඒ සෙට් එකටම එක්කව වෙලා ඔව් ඔව් නම් කියන්න ලෑස්ති වෙන්න එපා. අන්තිමට ලොක්කට කේලම යන්නේ ඔයාගේ නමින්. හැමතිස්සෙම ස්විට්සර්ලන්ඩ් වගේ නියුට්‍රල් වෙන්න. අහගෙන ඉන්න, හිනා වෙන්න, එතනින් මාරු වෙන්න. නම්බර් 2 කටින් කියන දේවල් විශ්වාස කරන එක. ලොක්කා කෝල් එකක් දීලා කිව්වොත් අර වැඩේ නවත්තන්න කියලා ඊට පස්සේ වහාම එයාට ඊමේල් එකක් දාන්න. Sir, as I discussed, I stop this task කියලා. මතක තියාගන්න කෝපරේට් ලෝකේ ලියවිල්ලක් නැත්තම් ඒක සිද්ධ වෙලා නැහැ. ප්‍රශ්නයක් ආවොත් බෙල්ල යන්නේ ඔයාගේ. කේන්ති ගිය වෙලාවට ලොක්කට බැනලා ඊමේල් එකක් ගහන්න හිතනවද? ඒක පාවිච්චි කරලා 24 hours draft rule එක වගේම මේ කැපලි වලින් බේරෙන්න ලින්ක් එක පහළින් තියෙනවා. ක්ලික් කරලා දැන්ම බලා ගන්න.